කවුරු කියන දේ පිරිමි ඇහුවේ නැතත් මෙයා කියන දේ නම් අහනවා. මෙයා අරක කරන්න එපා, මේක කරන්න එපා, අර පාට තමයි ලස්සන. ඔයාට ඉතින් මට වඩා හොඳ කෙනෙක් ඉන්නවනේ වගේ දේවල් කියන්නේ නෑ. මෙයා කැරන් ජේකබ්සන්. අපි හැමෝම දන්න වොයිස් එකක්. Google Maps භාවිත කරන අපි හැමෝටම මෙයාගේ වොයිස් එක හරි හුරුයි. කැරන් කියන්නේ ඔස්ට්‍රේලියාවේ මකායි වල ඉපදිලා පස්සේ ඇමරිකාවට ගිය කෙනෙක්. ඒ යන්නෙත් එයාට ප්‍රොෆෙෂනල් ගායිකාවක් වෙන්න ඕන වුණ නිසා. ඒ කාලේ ඔඩිෂන් එකක් තිබුණා. මේක හරි විශේෂ ඔඩිෂන් එකක් වුණා. හේතුව මේකට හෙව්වේ native Australian female voice artist කෙනෙක්. හැබැයි එයා නෝත් ඊස්ට් ඇමරිකාවල ජීවත් වෙන කෙනෙක් වෙන්න ඕනි. මේ සියල්ල කැරන් ජේකබ්සන්ට ගැලපුණා. ඒක තමයි කැරන්ගෙත් ජීවිතය වෙනස් කරපු ඔඩිෂන් එක. නේටිව් ඔස්ට්‍රේලියන් වොයිස් එකක්ම හොයන්නත් හේතුවක් තිබුණා. ඒ තමයි ලෝකේ තියෙන විවිධ විදිහේ ඉංග්‍රීසි ඇක්සන්ට් අතරේ අහගෙන ඉන්න ප්‍රියමනාපම තේරුම් ගන්න පහසුම ඇක්සන්ට් එක වුණේ ඔස්ට්‍රේලියන් ඇක්සන්ට් එක. කොහොම හරි පස්සේ පැය 50කට වඩා රෙකෝඩින් කරලා තිබුණා අද අපට ඇහෙන Google Map එකේ වොයිසස් ටික. ඒ විතරක් නෙවෙයි, ඔයා යූස් කරන Apple phone එකේ ඔස්ට්‍රේලියන් ඇක්සන්ට් එකෙන් කතා කරන Siri කියන්නේත් මේ කැරන්ම තමයි. ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි කැරන්ගේ වයස. ඒ ගැන නම් මට හොයාගන්න බැරි වුණා. දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාගෙන යන්න.